ඔකන්ද විරලේ දීවර වාඩියක් තුළ ගෙවුණු රාත්‍රියක සුන්දර මතක සටහනක් ඔබ වෙත ගෙන එන්නයි අපේ සූදානම. මේ දකින්නේ ඒ කඳවුරු භූමියේ රාත්‍රිය. අපි දවල් එළියෙන් පානම හරහා ඔකන්දට ළඟා වුණා. අපි ඔකන්ද වෙරළට යන විට මේ වගේ සුන්දර දසුනක් තමයි පෙනෙන්නට තිබුණේ. වඩා රැ වෙන්න කලින් අපි ගෙනිච්ච බඩු මුට්ටු සේරම වාඩියේ පැල්පතක අහුරගෙන අපි සූදානම් වුණා රාත්‍රිය ගත කරන්න. අපි අවශ්‍ය කරන සියලු කලමනා අරගෙනයි ගියේ. මොකද කිසිම කඩයක් නැහැ බඩු මුට්ටු ගන්න. ඒ නිසා ලුණු කැටේ පටන් අපි අරගෙන ගියා. ඔයගොල්ලොත් යනවා නම් එහෙම අරගෙන යන්න මතක තියාගන්න ඕනේ. කරවල වටනහම විදුලි බලයක් නැති නිසා අපි හැකියක්මනින් අවශ්‍ය යාමේම රාත්‍රී ආහාරය සම්පාදනය කරගත්තේ මේ විදිහට. බෝංචි තෙලට මාළු සැමන් ඒ වගේම සලාද තවත් දේවල් අපි කීපයක්ම ලෑස්ති කරගත්තා රැ වෙන්න කලින්. ඔයගොල්ලෝ දකින්නේ අපේ කණ්ඩායම ඒ වෙන පේන කටයුතු සිදු කරගත්තු ආකාරය. ඉතින් උයල පිළිවෙරලා අපි හැන්දෑව විදිහට ගත කරද්දී වල් සතුන් අපේ කඳුරු භූමිය ආසන්නයට මෙනවා දැක් ගන්න ලැබුණා. මුවන්, නරි, වල්ලූරන් මේ ආදී සතුන් බොහෝ පිරිසක් අපි ආසන්නයටම පැමිණුණා. ඒ සතුන්ගේ ආගමනත් එක්ක මේ විදිහට රාත්‍රිය උදා වුණා අපේ කඳවුරට. ලන්තෑරු මෙලියෙන් තමයි අපි එළිය සැපය ගත්තේ. හිමිදිරි තවත් සුන්දර දසුනක් තමයි ඊළඟට අපිට පසුදා දකින්නට ලැබෙන්නේ. මේ ඔකන්ද වෙරළට හිරු පායන මොහොත. හිරු නැගියන මොහොතේ දකින සුන්දරත්වය. මුහුදු රළ රිදී පැහැයෙන් දිස්සෙනවා. හත්පස සුන්දරත්වය මොනවට පෙන්වමින්. උදේම විදේශිකයන් ඇවිල්ලා තුන රළ පහරේ දියමත ලිස්සෑම ක්‍රීඩා කරන්න මේ අපේ කඳවුරු භූමිය උදේ පාන්දර දිස්වන ආකාරය. මේ ඔකන්ද දෙවොල එහෙම නැත්නම් ඔකන්ද පන්සල ඔකන්ද දෙවොල භූමිය උඩුගුවන්ට දිස්වන ආකාරය. ඊටමත්ම සිත්ගන්න අසුරු දසුනක් තමයි මේ භූමියේ පාන්දරට දකින්න ලැබෙන්නේ. ඉතින් පසුදා දවල් වෙන්නට කලින් අපි යලිත් සූදානම් වුණා කඳුරු භූමිය අත්ස් කරලා ආපහු වෙන ගමනට. ගෙනිච්ච බඩු මුට්ටු සියල්ල හොරලා කිසිම කොළ කෑල්ලක්වත් අලු පොදක්වත් ඉතිරි නොකරන්නයි අපේ වෑයම වුණේ. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ තැනකට යනවනම් ආරක්ෂක හමුදාව දැනුවත් කරලා, විශේෂම නාවික හමුදාව මෙතන ආරක්ෂාවට ඉන්නවා. ඒ අයට කලින් කියලා දැනුවත් කරලා ගියොත් මේ වගේ දීවර වාඩියක රාත්‍රියක් ගත කරන්න පුළුවන්. ඒ සඳහා දීවරන්ගේ අවසරය ලබා ගත යුතු වෙනවා කල්ැතුවම. එතනට ගිහිල්ලා අවසර ගන්න යන්න එපා. කලින් දන්න කෙනෙක් මාර්ගයෙන් අවසරය අරගෙන යන්න, ආරක්ෂක හමුදා දැනුවත් කරලා යන්න. තවත් සුන්දර ගමනක මතකයක්.